හෙලෝ, මම මේ උදව් ඕනම වෙලාවක ඔයගොල්ලන්ට මේ කතා කරන්නේ. මම උදේ ඉඳන් try කරනවා මගේ කට්ටිය බේරගන්න. මගේ පවුලේ කට්ටිය, මගේ නෑදෑයෝ, මගේ පවුලේ පොඩි ළමයි හැමෝම අතරමං වෙලා ඉන්න තැනක මං පුළුවන් තරම් රජයේ හැම කෙනෙක්ටම කෝල් ගත්තා. හැම තැනකටම කෝල් ගත්තා. ඒත් මට කිසිම උදව්වක් මේ වෙනකන් හම්බුන්නේ නෑ. තවමත් ඒගොල්ලෝ එතන හිර වෙලා ඉන්නවා. ඒත් කිසිම කෙනෙක් තාම බැලුවේ නෑ. බෝට්ටු එහාට මෙහාට යනවා කියනවා. ඒත් කිසිම කෙනෙක් කෑම ටිකක්වත් ගෙනත් දුන්නේ නෑ කියනවා. මට තාමත් මේක බලන් ඉන්න බෑ. පුළුවන් කෙනෙක් මට මේක ෂෙයා කරලා උදව් කරන්න. මොකද බලන් ඉන්න බෑ ඒගොල්ලෝ මැරිලා යනකන්. තාමත් උඩ ස්ලැබ් එකක හිර වෙලා ඉන්නවා පොඩි ළමයි දෙන්නෙක් එක්ක වයසක දෙන්නෙක් ඇවිද ගන්නවත් බැරි. මං මෙච්චර කෝල් කර කර උදේ කිව්වා, ඒත් තාමත් බැලුවේ නෑ කවුරුත්. මට උදව් කරන්න පුළුවන් කෙනෙක් ෂෙයා කරන්න. මං ඇඩ්‍රස් එක කියන්නම්. කුරුණෑගල නිකවැරටියේ කොබේගනේ තමා කොට්ටාසේ. කොබේගනේ හෙංගමුව ඇඹලයාගම. ඇඹලයාගම පන්සලේ ඉන්න ගොඩක් අය හිර වෙලා. මාකෙලියාව ඇඹලයාගම අතර තැනක ඉන්නවා ගොඩක් කට්ටිය හිර වෙලා ස්ලැබ් එකක් උඩ. මං හැමතැනටම කිව්වා කිසි කෙනෙක් ගණන් ගන්න නෑ. පුළුවන් කෙනෙක් මේක ෂෙයා කරලා මට උදව් කරන්න. මට බලන් ඉන්න බෑ මේගොල්ලන්ට මොන හරි වෙනකන්. උදව් කරන්න හැමෝම මට.